තට්ටු 7යි හේතු 7යි මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර් වලට සුපර් කියන්නේ නිකන් නෙමෙයි මෙවර සිංහල හා දෙමළ අලුත් අවුරුද්දේ හිසතෙල් ගෑමේ චාරිත්‍රය යෙදී තිබුණේ අද පෙරවරු 9:41යි මෙවර නැකත් සීට්ටුවේ දැක්කුනේ රතු සහ කහ මිශ්‍ර වස්ත්‍රාභරණෙන් සැරසී දකුණු දිශාව බලා හිසට ඉමුල්පත්ද පයට නුගපත්ද තබා ඉමුල්පත් යුෂ මිශ්‍ර නානු සහ තෙල්ගා ස්නානය කිරීම යහපත් බවයි හිසතෙල් ගෑමේ රාජ්‍යෝත්සවය අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් බියගම හේයන්තුඩුව පුරාණ මහා විහාරයේදී පැවැත්තුණා දිවයිනේ ප්‍රධාන ආගමික සිද්ධස්ථානවලද හිසතෙල් ගෑමේ චාරිත්‍රය ඉටු කෙරුණු ආකාරයයි මේ සුපුරුදු පරිදි අලි ඇතුන්ට හිසතෙල් ගෑම මෙවරත් සිදු කෙරුණා. මේ අතර අලුත් අවුරුද්දේ රැකී රක්ෂා සඳහා පිටත්ව යමින් නැකත හෙට පෙරවරු 6:28ට යෙදී තිබෙනවා. නැකත් සිට්ටුවේ දැක්වෙන්නේ සුදු පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී දීකිරි මිශ්‍ර කිරිබතක් සහ කැවිලි වර්ගයක් අනුභව කර දකුණු දිශාව බලා පිටත්ව යාම යහපත් බවයි. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.